Hey guys, ලොන්තයන්ගේ test match එක දැන් ආරම්භ වුණා SSC පිට්ටනියේදී. අපේ ලොන්තයෝ ටොස් එක ලොස් වුණා. කක්ක ලොන්තයෝ ඉන්දියාව තමා දැන් ෆස්ට් බැට් කරන්න යන්නේ. ඉන්දියන් කැප්ටන් ටොස් එක වින් කරා. කොහොමද ඉන්දියන් ටීම් එක සුපිරි ටීම් එකක් දීලා තියෙනවා. අලුත් ඩෙබියුටන්ට් කෙනෙක් එක්ක අපේ ලොන්තයෝ ගත්තාම මේ ඉන්දියන් ටීම් එක අද ගහනවා 500 පන්නලා ගහන ලොන්තයින්ට මේ SSC. ඔන්න ඉතින් කොහොමද සුපිරි බෝලර්ස්ලා ටිකකුත් ඉන්නවා. ජඩේජා අලුත් කොල්ලෙකුත් ඉන්නවා. සිරාජ් වගේ එළ කොල්ලෝ ටිකක්. ඒත් එක්කම ඉතින් ගත්තාම ඔන්න ඉතින් බැට්ස්මන් දැන් ගත්තාම ජයිස්වාල් ඔක්කොම බෝලර්ස්ලා බැට්ස්මන්ලාට සුපිරි කොල්ලක්. මෙන්න ඉතින් ලොන්තයෝ අපේ ලොන්තයෝ ගත්තාම ඉතින් බෝල ලකුණු 20ක් ගහගන්න බැරි ලොන්තයෝ ටීම් එක ඔන්න ඉන්නවා. බැට්ස්මන්ලා කියලා 6 දෙනෙක් දාගෙන ඉන්නවා. ඔක්කොම ලොන්තයෝම 6ක්. ෆස්ට් බැට් කරන්න එන ඕපනින් ඩෙබියුටන්ට් ලොන්තයා එක්ක ලොන්ත බෝලර්ස්ලා ටිකක් තියෙනවා. මේක නම් සේල් එකක්. ක්‍රිකට් සේල් එකක්. 50% දාලා දෙන්න පුළුවන් ක්‍රිකට් සේල් එකක්. ලොන්තයෝ ගත්තාම ඉන්නවා ඉතින් අර කැප්ටන් කියලා ලොන්තයෙක් ඔන්න සුපිරිම මැණික් වගේ ඉන්දියන් ටීම් එකේ ස්කොඩ් එක ඔන්න. අලුත් ඉන්දියන් කොල්ලා මූ ගන්න අපේ විකට් ටික ඔක්කොම අද අපේ උන්ට ගහලා පුරුදුත් නෑ. ජඩේජා ඉතින් තමයි කැප් එක ගත්තේ. ඉතින් එළ කොල්ලෙක් ඔන්න ඉන්න අපේ ගූ ලොන්තයා. ඕකා ක්‍රිකට් කෑවා. ගූ ගොඩක් මේක ලොන්තයෝ. අයියෝ ලංකාවේ ලොන්තයන් ඔන්න පච්චනම් තියෙනවා. වැඩ තමා නැත්තේ ලොන්තයෝ. අකුලෝලම යන්න ඕන ලොන්තයෝ අකුලෝලම.